මිනිස්සුන්ට අමතක වෙච්ච දෙයක් තියෙනවා. තමුන්ගේ කතාවේ වැදගත්ම කොටස මල් කියලා තමයි ගොඩක් මිනිස්සු හිතන්නේ. හැබැයි ඇත්තම කතාව තමුන්ගේ ජීවිත කතාවේ වැදගත්ම කොටස මුල් කියන එක මතක තියාගන්න. මොකද ගහක මල් පිපෙන්නේ මුල් ටික තිබ්බොත් තමයි. ඒ නිසා ජීවිතේදී විශේෂයෙන්ම මතක තියාගන්න. කතාවේ වැඩියෙන්ම වැදගත් වෙන්නේ එළියට පේන මල් ටිකට වඩා ඇතුලෙන් දරාගෙන ඉන්න මහ මුල් ටික. මුල ශක්තිමත් කරගන්න. ලස්සන මල් පිපෙයි ජීවිතේට. මිනිස්සුන්ට අමතක වෙච්ච දෙයක් තියෙනවා. තමුන්ගේ කතාවේ වැදගත්ම කොටස මල් කියලා තමයි ගොඩක් මිනිස්සු හිතන්නේ. හැබැයි ඇත්තම කතාව තමුන්ගේ ජීවිත කතාවේ වැදගත්ම කොටස මුල් කියන එක මතක තියාගන්න. මොකද ගහක මල් පිපෙන්නේ මුල් ටික තිබ්බොත් තමයි. ඒ නිසා ජීවිතේදී විශේෂයෙන්ම මතක තියාගන්න. කතාවේ වැඩියෙන්ම වැදගත් වෙන්නේ එළියට පේන මල් ටිකට වඩා ඇතුලෙන් දරාගෙන ඉන්න මහ මුල් ටික. මුල ශක්තිමත් කරගන්න. ලස්සන මල් පිපෙයි ජීවිතේට. මිනිස්සුන්ට අමතක වෙච්ච දෙයක් තියෙනවා. තමුන්ගේ කතාවේ.